friends, ada අපි ඇවිල්ලා ඉන්නේ ගමේ තියෙන natural pool එකේ. අපි යන්න යන්නේ. හරි අවුලක් නැහැ, ඒක අවුලක් නැහැ. කඩන්නේ දැන හැදුවා. අපේ කොම්බරදී අල්ලත් තමයි කරන්නේ. ඕ කොල්ලේ ඉති සලාගෙන වතා. ජොකයි. break නෑ. යා ඉන්න. back it. උනා ඔරේ පස්සේ. ඉතාලම තමාරු ටිකක් තමයි අපි දැන් මේ තස්සේ කරන්නේ. මේකවරේ. අපිට නෑ. ඕ බයයි. දැන් මේක විස්තනාකාරයක් එකයි අපි දෙන්නේ. දෙයියනේ කියලා එහා පැත්තට මාරු වෙලා අපි ඔය දෙපළත් මොකද්ද කරන්නේ අපි බලාගෙන එමු නේද කියලා. මේක තමයි බොට් එක. මේක තමයි අපි ගාවත්ම රාජකීය ගමන් කරනවා. Music. අවුලන්නේ එල යා ඒ ඉන්න අපේ සොමුදු සා දුවින්ද දෙපළ ඉතුරු ගන්න හැම ඔව් දෙපළ මේ අවස්ථාවේදී වැල් අදිනවා මං හිතන්නේ මේ ජලයේ තරණය කරන්න එන්නේ ජල තරණය කරන්න මම මාගයන්ගේ වෙල්ලනේ නෑ නෑ බත් එක බයන්නේ මම මේක අපි එදා ඉඳන් නාරවල අවුල කරින්නේ නෑ සංකරින්න යන්න දන්නේ අර දිගේ උඩරම ආලු අපිට මේ වැඩවල වලට යන්න තියෙනවා උදේ වේ ඔය විකාර ගන්න වන්නට යල්ලන ඕක අබුලක් කතා කරන්නේ මොකද මේ ගානවයි ගේ මම මොකෝ කියන්නේ ගාමු ඔයලා ගානවයි ගේ මාත් ගාලා මේ අපිත් පොඩ්ඩ අල්ලන්න මේ අපිත් දකු ඕ අපිත් දකුනේ කොල්ලෝ උදේ ඔව් මේ අස්තාවේදී ඔයා පයින්න අල්ලගෙන මේ ගල තියෙනවා මේ ගල අරන් බලන්න අල්ලපන් යන්න අරන් පයින්න නැතුන ගල ඔව් ගල උට්ටම බැන්න තමයි කට්ටිය මෙන්න මේ වැල දාන්න ගන්න උඩින් පදින්න ඔව් සෑහෙන්න වේසත් කරනවා කොහොම කොච්චර හරි ගන්න දෙපා අර පීපල්ස් ගන්න අර පීපල්ස් තියනා ඒ අරුණෝට යන්න බෑ හරි ඵලයන් බලන්න ඕබ කැමරාවේ මගේ අන්තිම වීඩියෝ එක මේක මේ අතරට යන්න ඕනේ
අතාරින්න එපා. අතාරින්න එපා. මේ මගේ අතට ගන්න. අතාරින්න.